දැන් නුනේ. දැන් ගන්න කැප් එකේ සර්. ඈ? කැප් එකේ. හෙල්මට් එක කැප් එකේ. දැන් ආයේ යන්න එපා දරුවන්ට හෙල්මට් එක නැතුව. තේරුණාද? අපි මේ සමාජයට මේ පණිවිඩය දෙන්නේ නෑ. ඒ නිසා මේ දරුවෝ හෙල්මට් නැතුව අරන් එන්න එපා. අද දවසේ දෙනවා හෙල්මට්. හරිද? දැන් ඔයා ගන්න බවට පත්තියක් තියෙනවා. ගෙදර ළඟ වෙන්න පුළුවන්, පොඩි සුවයි එන්න පුළුවන්. එහා පැත්තක් නෑ. හෙල්මට් එක ගන්න එන්න. අර එන එක ඔයා අනතුරටපත් වෙනවා. හරිද? මං තමයි අපි මේ අද ආවේ ඔයාට හෙල්මට් එක දීලා පුරුදු කරන්න. අදින් පස්සේ හැමදාම බයිසිකල් එකේදී මේ කොළුවට දාගෙන එන්න ඕන. හරිද? අද ආවේ ඔයාට හෙල්මට් එකක් දෙන්න. හැමදාම බයිසිකලෙන් නගිද්දි මතක තියාගන්න ඕනේ හෙල්මට්. ඇයි හෙල්මට් දාන්නේ? ඔයාගේ ආරක්ෂාව. ඔයා ආරක්ෂා වෙන්න ඕනේ. තාත්තා කොච්චර එපා කිව්වත් තාත්තා මේ බං තාත්තා හෙල්මට් එකක් දාගෙන ඔයාට දාලා නෑ. තේරුණාද? ඔයාට අද අපි හෙල්මට් එකක් දෙනවා බය වෙන්න එපා. අපි ආවේ ඔයාට මේ පාඩම උගන්නලා යන්න. ආ තාත්තා නඩු දාන්නේ නෑ. ඔයාට ප්‍රශ්නයක් නෑ. ඔයාට අපි හෙල්මට් එකකුත් අද දෙනවා. අදින් පස්සේ හැමදාම හෙල්මට් එකක් දාගෙන එන්න ඕනේ ඉස්කෝලේ. ඒක තමයි ඊළඟ තාත්තා වුණ කරන්න ඔයා හෙල්මට් දාගෙන එන්න ඕනේ. දැන් බං ඔයා කවුරු මේක දැම්මට මදි මේ මේකත් දාන්න ඕනේ ඈ. මේක දාන්න විතරක් ඉන්න බෑ. මේක දාලා මේ මේකත් දාන්න. මල්ලි එන්න ට්‍රැෆික් මල්ලි. තාත්තලා තාත්තලා. ඉච්ච මල්ලි. සයිස් එක මදිද? එන්න අපි මේ පුතේ නිල් පාට එකක් හෙල්මට් නෑ. නිල් පාට එකක් දෙන්න. එයාලා සර් ඔක්කොම ග්‍රවුන්ඩ් එකට යවන්න. ඔව් ඔව් ග්‍රවුන්ඩ් එකට යනවා. ඔය දෙමාපියෝ ටික පොඩ්ඩක් ගන්න අපි කතා කරන්න ඕනේ ඈ. මේ භාගයක් තියෙනවා. තාත්තලා යනවා. අර ක්ලාස් එක පොඩ්ඩක් ක්ලාස් එක පොඩ්ඩක් ක්ලාස් එකේ ඉන්න අපි වචන කතා කරලා බලන්නකෝ මේ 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 ඈ මේ එයාට මදි නේ. මම හිතන්නේ මේ අදහස මම මේ වෙලාවේ මතක් කරන්නේ මාධ්‍යවේදීතුමෙක් හිටියා අපි දඹුල්ලේ කාංචන කුමාර ආරියදාස. එතුමාගේ සංකල්පයක් අපි නිකන් කතා කරගෙන ඉන්නකොට ස්ථාපකතුමා මේ පාසල් වලට දරුවෝ එන්නේ හෙල්මට් නැතුවනේ කිව්වා. අන්න එච්චරයි කිව්වේ. මං හිතන්නේ ඊට පස්සේ අපේ නිර්මාණශීලී දායකත්වයක් රතවහන ශ්‍රේෂ්ඨතුමා මා කතා කරගත්ත අද දවසේ අපි මෙහෙම වැඩසටහනක් කරමු කියලා. අන්න ඒ වැඩසටහන අද ක්‍රියාත්මක වුණේ. මං හිතන්නේ මේකෙදි අපි විශේෂයෙන් බලාපොරොත්තු වුණේ රථවාහන නිලධාරීන් තමන්ගේ පාසල ළඟට ඇවිල්ලා රථවාහන ලබා ගන්නවට වැඩිය තමන්ගේ දරුවාගේ වටිනාකම තමන් දරුවන්ට ගොඩක් ආදරෙයි දෙමාපියෝ. නමුත් ඒ ආදරේ අදින් පස්සේ වැඩිමනක් විදිහට ඔවුන්ට ලබා දෙන්න තමයි අපි ශ්‍රී ලංකා පොලිසියෙන් අද හෙල්මට් නැතුව එන ආරක්ෂිත හිස්වැසුම් නැතුව එන දරුවන්ට කුඩා දරුවන්ට විශේෂයෙන් මේ පාසල් ස්ථානයේදීම ආරක්ෂිත හිස්වැසුමක් ලබා දීලා ආදර්ශයක් ලබා දීමට අදහස් කරේ. මම හිතන්නේ මේ පණිවිඩය අනිකුත් දෙමාපියන් අතරටත් යන්න ඕනේ..